හැම දිනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබත් ඔබ එල්බගත් මතයම හරිය අනිත් සියලු මත වැරදිය අනිත් සියලු අදහස් වැරදිය කියලා හිතන පුද්ගලයෙක්. එක මිනිසෙක් හිටියා. ඒ මිනිසයා තමන්ගේ යාළුවන්ට නිතරම මෙහෙම කියනවා. ඔයගොල්ලන්ට පේන්නේ නැද්ද මගේ කොන්දේ ඇදයක් තියෙනවා. මොනවා කරත් මේ ඇදේ හරියන්නේ නැහැ. යාළුවෝ කියනවා නෑ එහෙම ප්‍රශ්නයක් නෑ. ඔයාගේ කිසිම එහෙම වෙනසක් පේන්නේ නෑ. ඔයා සාමාන්‍ය කෙනෙක් විදිහට පේන්නේ. ඒ වුණාට ඒ පුද්ගලයා කියනවා නෑ. ඔයගොල්ලෝ කොහොමද එහෙම කියන්නේ? මගේ කොන්දේ ඇදයක් තියෙනවා මේකේ ප්‍රශ්නයක් තියෙනවා. කොච්චර එහෙම දෙයක් නැහැ කියලා කිව්වත් යාළුවෝ මේ පුද්ගලයා එක පිළිගන්න සූදානම් නැහැ. දවසක් මේක ඉවසගෙන ඉන්න බැරිම තැන යාළුවෝ ටික මේ තමන්ගේ කොන්ද ඇදයි කියන පුද්ගලයාව එක් කරගෙන ගිහිල්ලා එක්ස්රේ එකක් ගත්තා. එක්ස්රේ එකක් අරගෙන ඉවර වෙලා පෙන්නවා මේ බලන්න අනිත් අයගේ කොඳු නාරටි වගේම ඔයාගේ කොඳු නාරටියක් තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක විශේෂ හැදයක් නැහැ. ඒක තමයි ස්වභාවික පිහිටීම කියලා. මේ එක්ස්රේ එක බලලා අර පුද්ගලයා කියනවා මේ එක්ස්රේ එකටවත් මගේ කොන්දේ ඇදේ අහුවෙලා නැහැ නේ කියලා. එහෙම අය අපි අතර ඕන තරම් ඉන්නවා. සමහර විට ඔබත් එහෙම කෙනෙක් වෙන්න පුළුවන්. මොන්නම හේතුවක් නිසාවත් මොන්නම විදිහකට මොනතරම් සාධක දක්වලා ඔප්පු කරලා පෙන්눔 කරන්න හැදුවත් අපි දරන අපි එල්බගෙන ඉන්න මතවාදය වැරදි සාවද්‍යයි කියලා අපි ඒක පිළිගන්න සූදානම් නැහැ. ඒකෙන් කෙනෙකුට යහපතක් වෙනවා අර්ථයක් සිද්ධ වෙනවා කියලා කියන්න අමාරුයි. ඒ නිසා මධ්‍යස්තව හැම දෙයක් දිහාම බලන විවෘත මානසිකත්වයක් ඇති කෙනෙක් බවට පත් වෙන්නට උත්සාහ කරනවා නම් ඊටාම අගෙයි කියලා සිහිපත් කරනවා. මේ වගේ අරුත්බර කතාවකින් නැවතත් හමු.